මම ජ්‍යොතිෂ වේදියා වාස්තු විද්‍යාඥ චන්න උඩභාගේ. මම ඔබ ඔයාලට අද හඳුන්වා දීමට යන්නේ ගෙවල් දොරවල් වල තියෙන විශේෂයෙන්ම ප්‍රධාන මර්මස්ථානයක් වන ඊශාන ගැන දෝෂය ගැනයි. පොඩ්ඩක් අද මම පහදා දීමට යන්නේ මේ ඊශාන පැත්තේ කුසියක්, ටොයිලට් එකක්, බාත්රූම් එකක්, ටොයිලට් වලක් තිබේ නම් බොහෝ දුක් කරදර ඔබතුමාලාට ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ළමයිගේ අධ්‍යාපනය කඩාකප්පල් වෙන්න පුළුවන්. රුහුමුලියකගේ හෘද රෝග හැදීමට පුළුවන්. ඒ වගේම ගුහුලු මුලියගේ කරදර බාධක, විවාහ දෝෂ, දික්කසාද වීම, අධ්‍යාපන ළමුන්ගේ බිඳ වැටීම්, ඒ වගේම නොකී සියලුම කරදර බාධක මේ ඊශාන පැත්තේ දෝෂය නිසා අපිට ඇති වෙලා තියෙනවා දැනගන්න පුළුවන්. ඒ කියන්නේ ඔබලාගේ ඊශාන පැත්තේ ටොයිලට් එකක්, කුසියක්, ටොයිලට් වලක්, වැරැන්ඩා එකක් තිබේ නම් වහාම ඒ ඉවත් කරගන්නට කටයුතු සලස්වා ගැනීමෙන් ඔබගේ ජීවිතේ ජයග්‍රහණ මාවත කරා යාමට හැකියාවක් ලබා ගැනීමට හැකිය. ඔබගේ ගැටලු ඇතත් මාහට දැනුම් දීමකින් ඒ විසඳා ගැනීමටද හැකි වේ. මාගේ දුරකථන අංකය වන්නේ 051 35 10 332 077 96 836 45. මා ජ්‍යොතිෂ වේදී චන්න උඩභාගේ. ඔබ සැමට සුබ දවසක් වේවා. තෙරුවන් සරණයි.